හීත්‍රෝ අතුලදස්සන ජාත්‍යන්තර බෞද්ධ විහාරස්ථානයේ මගින් දෙවැනි වරට සිංහල දෙමළ අලුත් අවුරුද්ද නිමිති කරගෙන සංවිධානය කරන්නට යෙදෙන අතුලදස්සන බක්පහවුලේ අප්‍රේල් මාස 13 වෙනිදා දවස පුරාවට සිදු කරන්නට සංවිධායක මණ්ඩලය කටයුතු සූදානම් කරගෙන යමින් පවතිනවා. මෙවර අතුලදස්සන බක්මහවුලේ උදෙසා අපේ සංවිධායක මණ්ඩලය තරඟ විශාල ප්‍රමාණයක් සංවිධානය කරලා තියෙනවා. තරඟ 40කට අධික තරඟ ප්‍රමාණයක්. මේ තරඟ අතරට සිඟිති අවුරුදු කුමරිය තරඟය, සිඟිති අවුරුදු කුමරා තරඟය, ඒ වගේම විකටඳුන් තරඟය, කණාමුත්‍ති දින්දීමේ තරඟය, කොට්ටපොර තරඟය, ඒ වගේම දිවීමේ තරඟ, ඉදිකට්ටට නූල දැමීම, ඒ වගේම කණාට කිරි කැවීම, ඒ වගේම බිත්තර ඇල්ලීමේ තරඟය, ඒ වගේම බැලුම් පිපරවීම, බනිස් කෑමේ තරඟය, ඒ වගේම සිඟිති දරුවන් උදෙසා බාධක දිවීමේ තරඟ, මෙයාදී වශයෙන් ජන ක්‍රීඩා රසක්, ඒ වගේම විශේෂයෙන්ම පොල් ගෑමේ තරඟයක් කාන්තාවන් උදෙසා, ඒ වගේම දෙහිගෙඩිය හැඳ මත සබාගෙන දිවීමේ තරඟය, මෙවැනි තරඟ රාශියක් අපි සංවිධානය කරලා තියෙනවා දිනේ පුරාවට උදෑසන 10 සිට, ඒ වගේම හවස 4:00 වෙනතුරු ඒ තරඟ සියල්ලක් පැවැත්වීමට අපි කටයුතු සූදානම් කරලා තිබෙනවා. එංගලන්තයේ ජීවත් වෙන ශ්‍රී ලාංකිකයන්ට ලංකාවේ ජීවත් වෙන දවසක් විදිහට අවුරුදු උදාව, ඒ වගේම අවුරුදු අසිරිය, අවුරුද්දේ තියෙන වටිනාකම පුංචි දරුවන්ටත් වැඩිහිටි ඔබටත් දැක බලා ගැනීමට අපි හැම කටයුත්තක්ම අපිට පුළුවන් උපරිම ශක්ති ප්‍රමාණයෙන් මේ එංගලන්තයේ අපි සංවිධානය කරලා තිබෙනවා. ඒ සඳහා අපට බඩුමුට්ටු ගෙනීම සඳහා අපේ විහාරස්ථානයට සම්බන්ධ දායක පිරිස්, ඒ වගේම ලංකාවේ අතුලදස්සන බෞද්ධ මධ්‍යස්ථානයේ දායක පිරිස් අපට ලොකු දායකත්වයක් ලබා දීලා තිබෙනවා. ලංකාවේ ඉඳලා හිරමන අරන් ඇවිල්ලා, ඒ වගේම අනිකුත් ඒ අවශ්‍ය තරඟ සඳහා බඩු බාහිර ආදී මේ රටට ගෙනීම සඳහා අපට පූර්ණ දායකත්වයක් ඒ දායක සභාව විසින් ලබා දීලා තිබෙනවා. ඒ ගැනත් අපි මේ වෙලාවේදී කෘතඥතාපූර්වකව AICපත් කර සිටිනවා. 2013 හීතරු අතුලදස්සන බක්මහවුලේ තවත් එක් අංගයක් තමයි සංස්කෘතික ප්‍රසංගය සහ තෑගි බෙදාදීමේ උත්සවය. අපි තරඟවලට සහභාගී වුණු පුංචි දරුවන් උදෙසා වැඩිහිටි උදවිය සඳහා මේ තෑගි බෙදාදීමේ උත්සවය හවස 5ට ආරම්භ වෙලා රෑ 10 වෙනකම් සංස්කෘතික ප්‍රසංගයකට සමග පවත්වන්නට කටයුතු සූදානම් කරලා තිබෙනවා. ඒ සඳහා අපට සරෝ ඩාන්සින් ඇකඩමිය, රොෂාන් ලූඩ්ස් මහත්මා ප්‍රමුඛ ඒ නර්තන කණ්ඩායම බොහොම අනර්ග ලස්සන නැටුම් මේ දිනවල පුරුදු වෙමින් පවතිනවා. ඒ වගේම අපේ ධර්ම විද්‍යාලයේ අතුලදස්සන දහම් පාසලේ මේ සිඟිති දරුවන් ඒ සඳහා අවුරුදු සින්දු වලට නැටුම් කීපයක් සූදානම් කරලා තිබෙනවා. ඉතින් ඒ කටයුතු නැරඹීම සඳහා ඒ අපේ සංස්කෘතිය දැක බලා ගැනීම සඳහා පුංචි දරුවන්ටත් වැඩිහිටියෝටත් අපි ආරාධනා කර සිටිනවා අතුලදස්සන බක්මහවුලේ සඳහා අප්‍රේල් 13 වෙනිදා දවස පුරා පැවැත්වෙන මේ උත්සවයට සහභාගී වෙන ලෙස. අවුරුදු උදාවත් සමගම ලංකාවේ හිටියනම් අපිට කැවුම් කොපිස් බදින සුවඳ අපිට ආග්‍රහණය කරන්න පුළුවන්. ඒ අසිරිය අද අතුලදස්සන බෞද්ධ මධ්‍යස්ථානයට එන හැම කෙනෙකුටම විඳින්න ලැබුවා. ඒකට හේතුව තමයි විහාරස්ථානයේ දායකයන් මේ අලුත් අවුරුද්ද නිමිති කරගෙන මේ දිනවල කැවුම් කොකිස්, ඒ වගේම අතිරහ, මුං කැවුම් මේ වැනි දේවල් පිළියෙල කරගෙන යමින් පවතිනවා. ඊට අපේ අවුරුදු උත්සවය පැවැත්වෙන්නේ අප්‍රේල් 13-14 වෙනිදා තමයි හරි විදිහට නැකතට කිරිබත් කෑම, ඒ වගේම අවුරුදු උදාව වැනි චාරිත්‍ර සිදුවෙන්නේ. ඒ සඳහා අපි අද දවසේදී විහාරස්ථානයේ කැවුම් කොකිස් හදලා අපේ දායකත්වන්ට ලබා ගැනීම සඳහා දීම සඳහා අපි පිළියෙල කරනවා. ඒ වගේ මේ දිනවල දායකත්වන් හැම දිනාම එක්කාසු වෙලා තෑගි භෝග ඒ දරුවන් සඳහා වැඩිහිටියයි සඳහා තෑගි භෝග පාර්සල් කරන්න, රැස් කරන්නට, ඒ වගේම පිළියෙල කරන්නට සූදානම් වෙලා ඒ කටයුතු සිදු කරගෙන යමින් පවතිනවා. ඒ වගේම තරඟ සඳහා අවශ්‍ය බඩු බාහිර ආදී ක්‍රොස් කර ගැනීම සඳහා මුට්ටි
හනා මුට්ටිය සඳහා මුට්ටි ඒ වගේම යානිකුත් තරඟ සඳහා බැලුම් පුපුරවන්න බනිස් හදන්න මේ හැම දෙයකටම කට්ටිය සූදානම් වෙලා මේ දිනවල අවුරුදු උත්සවයේ වෙනුවෙන් ඒ අසිරිය විඳින්නට අවුරුදු උදාව සමග අපි සිදු කරනු ලබන මේ අවුරුදු උත්සවයේ සාර්ථක කරගන්නට නන් ආයුරින් විහාරස්ථානයේ දායකයන් විහාරස්ථානයට සම්බන්ධ ආයතනවල ප්‍රධානීන් අපට අනුග්‍රහකත්වය ලබා දීලා තිබෙනවා. ඉතින් මේ හැම දිනාටම අපි ප්‍රාර්ථනා කරනවා ලබන්නා වූ සිංහල දෙමළ අලුත් අවුරුද්ද සියලු දුක්ඛම් කටළු කරදර බාධක වලින් තොර සෞභාග්‍ය සම්පන්න සුබ නව වසරක් වේවා කියලා අපි ඉතිසිතින් ප්‍රාර්ථනා කරනවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.